මේ කොහේ යනවද මන් දන්නේ නැහැ උදේ පාන්දරම. සකි! සකි! දෙන්නවනේ දැන් පැලෙන්න. කොහෙද යන්නේ? මොන මිත්පස කොලවත් යන්න බෑ වගේ මට කියන්න නැතුව. මම බය වෙනවනේ සකි. මොකද තාත්තේ වතුර හටියල්ලි පෙරියල් තියෙන්නේ? මේ පුතේ මේ බඩේනු කරා ටිකක් තම්බා ගන්න. එහෙනම් මං අද සේරම ටික කඩන්නම් තාත්තා. එහෙනම් පුතා මේ කඩන්නකෝ. මම ගිහිල්ලා පල්ලෙහාට අතු ටිකක් කපාගෙන එන්න. හරි. ඉන්න පුතේ කුඩේ. තාත්තේ කුඩේ. පල්ලෙහාට ගිහිල්ලා එන්න. බඩේලු ඕනද?
ඉරිඟු ටික තැම්බිලාද පුතේ? ඔව් තාත්තේ හොඳට තැම්බිලා. මට හරි බඩගිනි. Asaki, kan. රසයිද තාත්තේ? ඔව් පුතේ රසයි. හොඳට තැම්බිලා තියෙනවා. මම යනවා පුතේ. තව පොඩි වැඩ කොටසක් තියෙනවා කරගන්න. අදට මාත් යනවා.
ada barkit ada nih. Ada badiring barkit.
ලුණු මිරිසක් හැදුවා දාතේ දුම් පනින්න. මම නම් සැරට වැඩි කැමති පුතේ. අසයි දාත්තේ. ඕකේ ලක්කම්. ඒක බයිට් එක තාම තමයි රස. මාත් කාරණා බයි. හානියටත් බයිට් ටිකක් දාන්නද? ටිකිරි පිළිබත් කරලා පැන බලමු. ඒක ලඟ දාන්න. ආදත් නේද? ටිකිරි.